කොහොමද ඕනනම් ඉතින් ඔන්න අද ඕගොල්ලන්ට ගෙනලා තියෙන්නේ මම මේක ගැන කලින් වීඩියෝ එකක් ඕගොල්ලන්ට ගෙනලා තියෙනවා. ඉතින් මේ ප්‍රොජෙක්ට් එක ඕගොල්ලන්ට තාම මේකට පාර්ටිසිපේට් කරන්න පුළුවන් හින්දා තමයි මම ඕගොල්ලන්ට ගෙනාවේ. ඉතින් වැඩි කතා නැතුව මම මේ විදිහට යනවා අපේ ටෙලිග්‍රෑම් channel එකේ. ඒක මම Blum කියලා සර්ච් කරගන්නවා. ඔයගොල්ලෝ දැනටවත් මේකට ගොඩක් කට්ටිය join වෙලා ඇත්තේ. එතකොට join වෙලා නැති කට්ටියට තමයි මේක ගෙනාවේ. එතකොට මේ විදිහට සර්ච් කරගත්තාම මම මේක ගැන ගොඩක් අප්ඩේට් දාලා තියෙනවා. අලුත්ම අයට කරන්න පුළුවන් දැනට කරන්න පුළුවන් ඒවත් මම මෙතන දාලා තියෙනවා. එතකොට මේ විදිහට ගියාම ඔයගොල්ලෝ බලා ගන්න පුළුවන් මේ Binance එකකින් මේක බෑක් කරන සීන් එකක් තියෙනවා. Binance එකේ මේක ගැන සඳහනකුත් තිබ්බා. ඔයගොල්ලන්ට මම මේ ඔක්කොම අප්ඩේට් මේකේ channel එකේ දාලා තිබ්බා. ඔයගොල්ලන්ට channel එකේ ඉන්න කට්ටිය නම් මේ විදිහට දන්නවා. Binance එකෙන් එහෙම මේකට මේ විදිහට post එකම දාලා තිබ්බා. එතකොට Binance එකේ මේකේ program වලට join වෙලා තිබ්බා. ඉතින් ඒක නිසා ඉදිරියට අනිවාර්යයෙන්ම මේ Blum කියන Telegram mining එක coin එක එන්න පුළුවන් Binance exchange එකට. ඉතින් ඒක නිසා ඕගොල්ලෝ මේකේ ලොකු profit එකක් එන්න පුළුවන් හින්දා තමයි මේ වීඩියෝ එක ගෙනාවේ. ඉතින් අපි වැඩි කතා නැතුව අපි බලමු කොහොමද මේකට join වෙන්නේ කියලා. මම මේකට අදාළ link එක ඕගොල්ලන්ට දාලා තියන්නම්. හරිද? එතකොට අදාළ link එක දාලා තියන්නම්. එතකොට ඒකෙන් මේකට එන්න පුළුවන්. හරි. එතකොට මෙන්න මෙතන මම link දෙකක් දාලා තියෙනවා. register link කියලා එකක් දාලා තියෙනවා. ඒ වගේම register වුණාට පස්සේ ඔයගොල්ලන්ට තව අමතරව 10% ගන්න පුළුවන් මෙන්න මේ link එකෙන් ආවට පස්සේ. හරිද? join වුණාට පස්සේ ඒකට join වෙන්න විතරයි තියෙන්නේ. ඔයගොල්ලන්ට මේ link එකෙන් තමයි register වෙන්න තියෙන්නේ. හරි. එතකොට මම මේක open කරගන්නවා. open කරාට පස්සේ ඔයගොල්ලන්ට ඉස්සෙල්ලාම පොඩි step වගේක් තියෙයි. ඒක ඔයගොල්ලන්ට ඒක හදා ගන්න පුළුවන්. ඉස්සරහට යන්න පුළුවන් normal step වගේක් තියෙනවා. හරි. එතකොට ඊට පස්සේ ඊට ඉස්සරහට ගියාට පස්සේ හැමදාම ඔයගොල්ලන්ට මෙන්න මේකේ login වෙනකොට මෙන්න මේ විදිහට Blum point එකතු වෙනවා. ඒකට පළවෙනි දවසේ මේ විදිහට 10ක් කුයි ඒ වගේම ටිකට් එකකුයි තමයි හම්බෙන්නේ. එතකොට දෙවෙනි දවසේදී මේ Blum point ගානයි මේ ටිකට් ගානයි වැඩි වෙනවා. එතකොට මිස් කරන්නේ නැතුව ඔයගොල්ලෝ මේ විදිහට දවස ගානේ මිස් කරන්නේ නැතුව આવොත් මේ point වැඩි වෙනවා. නැත්නම් මේ මිස් කරොත් ඒ දවසක හරි ආයෙ මුලට ඇවිල්ලා මේ Blum point 10කුයි ටිකට් එකකුයි තමයි ආයෙ මුලින්ම හම්බෙන්නේ. එතකොට මිස් කරන්නේ නැතුව આવොත් ඔයගොල්ලන්ට මේවා වැඩිපුර earn කරගන්න පුළුවන්. එහෙනම් මෙතන continue දෙනවා. continue දුන්නාට පස්සේ ඔයගොල්ලන්ට මෙන්න මේ විදිහට මෙතන ටිකට් ගාන බලා ගන්න පුළුවන්. එතකොට මෙතන තියෙන්නේ ඔයගොල්ලෝගේ balance එක. හරි. එතකොට මෙන්න මෙතන මගේ දැන් තියෙනවා මෙතන claim කරගන්න එකක්. ඒ claim කරගන්න. එතකොට මෙතන mining වෙන process එකක් තියෙනවා. මෙන්න මෙතන මම දැන් කොළ පාට එක click කරලා claim කරගන්නවා. ඊට පස්සේ ඔයගොල්ලන්ට මුලින් වෙද්දි මෙන්න මෙතන start farming කියලා තමයි තියෙන්නේ. හරිද? එතකොට මේ start farming කියන එක ඔයගොල්ලෝ හැමදාම මෙන්න මේ විදිහට මෙතන click කරලා මෙන්න මේ විදිහට මේ farm කරගන්න ඕන, mine කරගන්න ඕන. මේක පැය 8ක් විතර ගියාට පස්සේ ඔයගොල්ලන්ට ආයෙ මේක මෙතනින් claim කරගන්න කොළ පාට බටන් එක මතුවෙනවා. ඊට පස්සේ එතනින් අදාළ balance එක claim කරන්න පුළුවන්. ඊට පස්සේ මෙතන ඔයගොල්ලෝගේ balance එකට එකතු වෙනවා. හරි. එතකොට මම කිව්වේ මෙන්න මේකට ඔයගොල්ලෝ join වෙන්න කියලා. මේකට join වෙනාම ඔයගොල්ලන්ට 10%ක් අමතරව ලබා ගන්නත් පුළුවන්. ඒකට join වෙලා ඉන්න විතරයි තියෙන්නේ. මම අදාළ link එක දාලා තියන්නම්. ඒ අදාළ link දෙකෙන් join වෙන්න තියෙනවා. හරි. ඉතින් ඊට පස්සේ ඔයගොල්ලන්ට මේක ප්‍රධානම කරන්න තියෙන්නේ මෙන්න මේ ඔයගොල්ලන්ට හම්බෙන ටිකට්. මගෙන් දැන් එකතු කරලා 50 ගණක් තියෙනවා. මේක ඔයගොල්ලෝ මෙන්න මෙතන play button එකක් තියෙනවා. අන්නේ play button එක click කරාද? click කරාට පස්සේ ඔයගොල්ලන්ට මෙතන බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට මෙතන මේ නිල් පාට නිකන් කුරුල්ල වගේ icon එකක් තියෙනවා. ඒක click කරාම මේක stop වෙනවා. ඒ කියන්නේ freeze වෙනවා, lock වෙනවා. ඒ lock වෙන වෙලාවේ ඔයගොල්ලන්ට ටක් ගාලා මේක claim කරගන්න පුළුවන්. මේ විදිහට. එතකොට මේ උඩින් වැටෙනවා ඔයගොල්ලන්ට මේකේ point එකතු වෙනවා. ඔයගොල්ලෝ click කරන එක ගානේ මේ විදිහට point එකක් එනවා. එතකොට ඔයගොල්ලන්ට මේකේ සමහර ඒ වගේ මේ බෝම්බ බලා ගන්න පුළුවන්. මම ඕනා එක පෙන්නන්නම් ඔයගොල්ලන්ට එකක් click කරලා මේ බෝම්බ බලා ගන්න පුළුවන්. මේ බෝම්බයක් උඩ ටච් වුණොත් ඔයගොල්ලෝගේ මේ balance එක අඩු වෙන එකයි වෙන්නේ. මෙන්න මෙතන මම ක්ලික් කරනවා. ඔයගොල්ලෝ බලා ගන්නවා මේ balance එක රතු පාට වෙලා මේ විදිහට අඩු වුණා. ඉතින් ඔයගොල්ලන්ට මෙන්න මේ විදිහට මේ point earn කරගන්න පුළුවන්. මේ ටිකට් එක ගානේ එතකොට අඩු වෙනවා. කලින් 57ක් තිබ්බා. දැන් 56යි තියෙන්නේ. ඉතින් ඔන්න ඔය විදිහට පොඩි ටාස්ක් එකක් තමයි ඔයගොල්ලන්ට මේක කරන්න තියෙන්නේ. හරි. ඊට පස්සේ මම මෙතනින් back යනවා. මෙතන මේ විදිහට back යනවා. back ගියාට පස්සේ ඔයගොල්ලන්ට මෙතන point ගන්න අප්ඩේට් වෙලා බලා ගන්න පුළුවන් වෙයි. හරි. ඊට පස්සේ මෙන්න මෙතන ඔයගොල්ලන්ට තව පොඩි ටාස්ක් වගේක් තියෙනවා. earn කියන ටැබ් එකක් තියෙනවා යට. අන්න ඒකට යන්න. ඒකට ගියාට පස්සේ ඔයගොල්ලන්ට දැන් බලා ගන්න පුළුවන් මේ උඩ ඔයගොල්ලන්ට එක quiz තියෙනවා. ඒවට උත්තර දීලා ඔයගොල්ලන්ට මෙන්න මේ point 1000ක් මේකෙන් earn කරන්න පුළුවන්. මේකේ 555යි. මේකෙන් 6000ක් ඔය විදිහට මේවට උත්තර දීලා මේකේ earn කරන්න පුළුවන්. එතකොට ඒවට කොහොමද උත්තර හොයාගන්නේ කියලා මම මේ වීඩියෝ එකේ කියනවා. හරි. මම ඔයගොල්ලන්ට පෙන්නන්න ඕන නිසා මෙන්න මෙතන පළවෙනි එක ක්ලික් කරගන්නවා. මෙතන open කියන එක දුන්නාට පස්සේ ඔයගොල්ලන්ට මෙන්න මේ විදිහට කරන්න ඕන ටාස්ක් එක මෙන්න මෙතනින් පේනවා. එතකොට ඔයගොල්ලෝ මෙන්න මෙතන start දීලා මේවට join වෙන්නයි තියෙන්නේ. මේ විදිහට මේකට join වෙන්න. join වුණාට පස්සේ ඔයගොල්ලන්ට මෙතන මෙයාලව follow කරන්න පුළුවන්. මෙතනින් Twitter එකේම follow කරන්න පුළුවන්. ඒව ටික follow කරගන්න. හරි. ඒ විදිහට මේක මේ ටාස්ක් එක complete කරාට පස්සේ ඔයගොල්ලන්ට මෙන්න මෙතන බලා ගන්න පුළුවන් මේ විදිහට claim button එකක් මතුවෙනවා. ඒක ඔයගොල්ලන්ට මෙතනින් claim කරගන්න පුළුවන්. එතකොට මේකේ උඩරිම 1000ක් ඔයගොල්ලන්ට මෙතනින් claim කරගන්න පුළුවන්. දැන් මේ තුනම මට claim කරගන්න පුළුවන්. මේ අන්තිම එක තියෙන්නේ ඔයගොල්ලන්ට tone වලින් ඔයගොල්ලන්ගේ wallet එක connect කරලා තියෙනවා. මෙතන transaction එකක් කරන්න ඕන. මෙතන start දීලා ඔයගොල්ලන්ට මේක transaction එක කරන්න පුළුවන්.
හරි මේක නම් ට්‍රාන්සැක්ෂන් එක විදියට ටෝන් 0.1ක් කැපෙනවා. එතකොට ඒක ඔයගොල්ලන්ට කරන්න පුළුවන් නම් විතරක් කරගන්න. නැත්නම් ඒක අවශ්‍ය නැහැ. ඒකේ අදාළ පොයින්ට් එක ඔයගොල්ලන්ට හම්බෙන්නේ නැති එකයි වෙන්නේ. ඕනනම් ඔයගොල්ලන්ට කරගන්න පුළුවන් දශමයක් හැබැයි කැපෙනවා. හරි මම දැනට ඒක කරගන්නේ නැහැ. මම මේක ඔයගොල්ලන්ට ක්ලේම් කරලා පෙන්නන්නම්. ඊට ඉස්සෙල්ලා මෙතන අපි බැලන්ස් එක කොච්චරද තියෙනවද බලමු. 134යි 215යි තියෙන්නේ. එතකොට මම මෙතන ආයෙ මේක දීලා මේ ටික ක්ලේම් කරගන්නවා මේ විදියට. හරි පළවෙනි එකයි දෙවෙනි තුනම ක්ලේම් වෙනවා අපි බලමු. හරි මේ ටික මේ විදියට කම්ප්ලීට් වෙනවා කියලා මෙතන පෙන්නනවා. තව අර ට්‍රාන්සැක්ෂන් එක විතරයි කම්ප්ලීට් කරන්න තියෙන්නේ. මම ඒක පස්සේ කරගන්නවා. හරි ඊට ඉස්සෙල්ලා මම ඔයගොල්ලන්ට පෙන්නන්නම් මේ ට්‍රාන්සැක්ෂන් එක කම්ප්ලීට් කරන්න කලින් මෙන්න මෙතන ඔයගොල්ලන්ට wallet කියලා ඔප්ෂන් එකක් තියෙනවා. මේකට ගියාට පස්සේ ඔයගොල්ලන්ට මෙන්න මෙතන බලා ගන්න පුළුවන් මේ connect wallet කියලා ඔප්ෂන් එක. එතකොට ඔයගොල්ලන්ගේ balance එක ටිකට් ගන්න සහ මෙතන තව airdrop එකක් දෙනවා. docs airdrop එකේ ඔයගොල්ලන්ට coin earn කරන්න පුළුවන්. පුළුවන් කෙනෙක් ඉස්සෙල්ලා. එතකොට මෙන්න මෙතන connect wallet කියන එක ක්ලික් කරලා ඔයගොල්ලන්ට මෙතන තියෙන ඕන wallet එක මේකට connect කරගන්න පුළුවන්. Telegram එකේම wallet එකක් තියෙනවා. මේක හදාගෙන මේකෙන් connect කරගන්න පුළුවන්. එහෙම නැත්නම් token keeper එක ඔයගොල්ලන්ට use කරනවා නම් ඒක කරන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයගොල්ලෝගේ මෙන්න මෙතන Binance එක තියෙනවා. Binance කියන්නේ අර Binance එකේම දෙන wallet එක මෙතනින් connect කරන්න පුළුවන්. OKX wallet එක තියෙනවා, Bitget wallet එක තියෙනවා, CSPL මේ ඕනම wallet එකක් ඔයගොල්ලන්ට මෙතනින් connect කරගන්න පුළුවන්. සාමාන්‍යයෙන් ඔයගොල්ලෝ Bitget එක, OKX එක නැත්නම් මේ Telegram එකේ wallet එක, token keeper wallet එක ඔය වගේ ඒවා තමයි සාමාන්‍යයෙන් කට්ටිය use කරන්නේ. ඒ ටික use කරගන්න මෙතනින් connect කරගන්න. මම දැන් මෙතන connect button එක click කරලා මෙන්න මෙතන open wallet Telegram කියන එක දෙනවා. ඒක දීලා මම මෙතනින් මේ විදිහට මේක connect කරගන්න ඕගොල්ලන්ට බලන්න පුළුවන්. මෙන්න මෙතන connect button එක දෙනවා. ඒ විදිහට මෙතනින් connect කරගන්නයි තියෙන්නේ. මෙතන connect දීලා ඊට පස්සේ මේ විදිහට වැටෙනවා. ඊට පස්සේ මේ back කියන එක මම click කරගන්නවා. ඊට පස්සේ ඔයගොල්ලන්ට මෙතන මේ විදිහට බලන්න පුළුවන්. හරි. ඉතින් ඔන්න ඔය විදිහට තමයි wallet එක connect කරගන්නේ. මම දන්නේ නැති අයට තමයි මේ wallet එක connect කරගන්න හැටි කියලා දුන්නේ. හරි මම දැන් මෙතන මම Binance wallet එක connect කරලා ඊට පස්සේ මෙතනින් මේ transaction එක complete කරගන්නවා. ඔයගොල්ලන්ට ඕනම wallet එක මේකෙන් complete මෙතන connect කරගන්න පුළුවන්. හරි ඔයගොල්ලන්ට මෙතන මේ transaction ඒවා ටික නම් complete වෙන්න ටික වෙලාවක් යයි. ඒගොල්ලෝ මෙතන complete වුණාට පස්සේ ඔයගොල්ලන්ට මෙතන claim button එක මතුවයි. ඊට පස්සේ මෙන්න මෙතන ඔක්කොම ටික complete වුණාට පස්සේ මෙතන claim button එක මතුවෙනවා. ඊට පස්සේ claim කරගන්න පුළුවන්. හරි. ඊට පස්සේ දැන් මෙන්න මේ විදිහට claim button එක මම මේක complete කරගෙන තියෙනවා. මේක නම් Telegram එකට join වෙන්න විතරයි තිබ්බේ. මෙන්න මෙතන මට දැන් මේක claim කරගන්න පුළුවන් මේ විදිහට. මෙන්න මේ විදිහට ඔයගොල්ලන්ට බලන්න පුළුවන් 555ක් හම්බුණා කියලා මෙතන වැටෙනවා. මෙතන point ප්‍රමාණය වැඩි වෙලා තියෙනවා. මේ විදිහට ඔයගොල්ලන්ට මේවා ටික claim කරගන්න පුළුවන්. හරි. එතකොට ඒවා ටික claim කරගන්න මේ සමහර ඒවා මේ දෙක නම් මේ කෙලින්ම ඔයගොල්ලෝ ක්ලික් කරලා බැක් වුණත් මෙතනින් මේක මේ විදිහට claim button එක මතුවෙනවා. සමහර ඒවා මේ විදිහට වෙනවා. මේ සමහර ඒ වගේ පොඩි transaction එකක් කරන්න වෙනවා. ඒවා ඔයගොල්ලන්ට කරන්න බැරි නම් ඔයගොල්ලෝ අලුත්ම අය නම් ඒවා කරන්න යන්න එපා transaction ඒවා. මොකද ඔයගොල්ලන්ගේ පොඩි fee එකක් එකට. හරි. එතකොට ඒවා අතහැරලා ඔයගොල්ලන්ට ඊටු task එක free කරන්න පුළුවන් task එක කරන්න තියෙන්නේ. අරව කරන්න බැරි වුණා කියලා අවුලක් නෑ. ඔයගොල්ලන්ට අනිත් ඒවාගෙන් earn කරගන්න පුළුවන්. හරි. එතකොට මෙන්න මෙතන new task එකට තියෙනවා තව task ටිකක්. මේකේ තියෙන මෙන්න මේකට join වෙන්න කියලා තියෙන. මෙතන මම start දෙනවා. start දීලා මේකට මේ විදිහට join වෙලා ඊට පස්සේ ඒ task එක මෙතනින් complete වෙයි. ඒකේ 500ක් හම්බ වෙනවා අපිට. ඊට පස්සේ මෙතන තියෙනවා අනිත් ඒවා YouTube එකේ ඒවා ටික complete කරගන්න පුළුවන්. මේ විදිහට ගිහිල්ලා back වෙන්න තියෙන. ඊට පස්සේ ඔයගොල්ලන්ට මෙතන verify button එකක් මතුවෙනවා. එතකොට මේ verify button එක ඔයගොල්ලෝ click කරගන්න. click කරාට පස්සේ ඔයගොල්ලන්ට බලන්න පුළුවන් මෙන්න මෙතන මේ විදිහට. සමහර ඒවාගේ මෙන්න මෙතන code එකක් ඉල්ලනවා. ඒ code එක කොහොමද ගන්න? දැන් මේ code එක ගන්න විදිහ තමයි කියන්නේ. එතකොට ඔයගොල්ලෝ මේකට ඔයගොල්ලන්ට use කරන්න පුළුවන් කවුරුත් මේක කියලා දෙන්නේ ගොඩක් කට්ටිය Airdrop channel තියෙන කට්ටිය ඔයගොල්ලන්ට code එක දානවා විතරයි මේක ගන්න විදියක් කියලා දෙන්නේ. ඔයගොල්ලන්ට කරන්න තියෙන්නේ මෙන්න මෙතන දැන් මේ විදිහට verify button එක මතුවුණා නම් මෙන්න මේ නම බලා ගන්න. crypto කියලා තියෙන crypto මෙන්න මේ විදිහට මෙතන part 2 කියලා තියෙනවා. මෙන්න මේ විදිහට නම බලා ගන්න. අපි යන්න ඕන tweet එකට. හරි ඔයාලා tweet එකට ගිහිල්ලා මෙන්න මෙතන search icon එක තියෙනවා. අනේ search icon එක click කරගන්න. ඊට පස්සේ ඔයගොල්ලෝ මෙතන search කරගන්න මෙතන Blum කියලා BLUM කියලා Blum code කියලා මේ විදිහට search කරගන්න. search කරගත්තාම ඔයගොල්ලන්ට මෙතන බලා ගන්න පුළුවන් වෙයි. මෙතන තියෙනවා කට්ටිය දාලා එක එක කට්ටිය දාලා මේකට අදාළ කෝඩ් එක. මේ නමත් එක්ක තියෙනවා කෝඩ් එක. මේ තියෙන නම, මේ තියෙන්නේ අදාළ කෝඩ් එක. ඔයගොල්ලෝ බලන්න ඕන මෙතන ටයිම් එක කොච්චර ටයිම් එකකට පස්සේ දාලා තියෙන කියලා. ඒක බලන්න අඩුම ටයිම් එක තියෙන එක එක්කෙනාගේ මේ කෝඩ් එක තෝරගන්න. හරි මම දැන් මේ පෝස්ට් එක මේ විදිහට ක්ලික් කරලා මෙන්න මෙතන මේ කෝඩ් එක කොපි කරගන්න. මේ විදිහට කොපි කරලා ඊට පස්සේ යනවා Telegram එකට. මෙතන verify button එක ක්ලික් කරගන්න. ක්ලික් කරලා ඊට පස්සේ මෙන්න මෙතන කෝඩ් එක දෙනවා. මේ නම තමයි තිබ්බ ඉස්සෙල්ලාම. කෝඩ් එක දීලා මෙතන verify button එක මම ක්ලික් කරගන්නවා. එහෙම ක්ලික් කරාම මෙන්න මෙතන ඒක හරියටම හරිය ගිහිල්ලා මෙතන claim button එක මතුවලා තියෙනවා. මට දැන් මේවා ටික මේ විදිහට claim කරගන්න පුළුවන්. ඔයගොල්ලෝ බලන්න පුළුවන් මේ විදිහට point ගන්න වැඩි වෙලා තියෙනවා. අපි දැන් මෙහින් බලමු. ඔයගොල්ලෝ බලන්න පුළුවන් මේ point ගන්න වැඩි වෙලා තියෙනවා. ඉතින් ඔන්න ඔය විදිහට තමයි මේකේ මේ task ටික complete කරගන්නේ. මම දැන් මේවා ටිකත් open කරගන්න start දීලා හරි මේ විදිහට open වෙනවා. මේකත් කරගන්න. හරි. කෙලින්ම back වෙන්න තියෙන්නේ මේ වීඩියෝ ටික බලන්න අවශ්‍ය නැහැ. ඊට පස්සේ verify button එක මතුවෙනවා. හරි. දැන් මෙන්න මෙතන ඔයගොල්ලෝ බලන්න පුළුවන් නම defi rix කියලා තියෙන්නේ. මේ අනිත් එක අවශ්‍ය නැහැ. ඔයගොල්ලන්ට මම ඒක search කරගන්න විදිහ තව එකක් කියලා දෙන්නම්. ඔයගොල්ලෝ tool එකට යන්න. මම මෙතන code මේ විදිහට Blum code කියලා දාලා defi rix කියලා දාගන්නවා. මේ විදිහට
රික්ස් කියලා දාගන්නවා. දාගෙන සර්ච් කරනවා. සර්ච් කරාට පස්සේ ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් වෙයි මෙන්න මෙතන මේ ඩෙෆිරික්ස් කියලා අපි සර්ච් කරන්නේ මේ කෝඩ් ඒ නම තියෙන ඒවත් විතරයි මේ විදිහට ඔයගොල්ලන්ට පෙන්නන්නේ. එතකොට ඒ නම ඔයගොල්ලන්ට මේ විදිහට මෙන්ෂන් කරොත් මෙතන ටයිප් කරගත්තොත් අදාළ මොකක් හරි හොයාගන්න අමාරු එකක් තියෙනවා නම් මේ විදිහට හොයාගන්න පුළුවන්. මෙන්න මෙතන දැන් මේක තියෙනවා. මම දැන් මේක කෝඩ් එක කොපි කරගන්නවා. ඔයගොල්ලන්ට මේක කවුරුත් සාමාන්‍යයෙන් කියලා දෙන්නේ මේක කොහොමද හොයාගන්නේ කියලා. ඉතින් මේ විදිහට අපේ channel එකට ආවනම් අපි මේ විදිහට ඔයගොල්ලන්ට දන්න ඒවා ටික අපි දන්න ඒවා ටික මේ විදිහට ඔයගොල්ලන්ට කියලා දෙනවා. Telegram එකට තාමත් අපේ channel එකට join වෙලා නැති කට්ටිය පල්ලා link තියෙනවා ඒකට join වෙන්න. හරි ඉතින් ඊට පස්සේ මෙන්න මේ විදිහට claim button එක මත වෙනවා. ඔයගොල්ලන්ට claim කරගන්නයි තියෙන්නේ. ඔය විදිහට පොඩි ටාස්ක් ටිකක් තමයි මේක කරගන්න තියෙන්නේ. දවසට ඔයගොල්ලෝ හැමදාම ඇවිල්ලා මේක daily check in වෙන්න ඊට පස්සේ අර point ගන්න earn කරගන්න ටිකට් earn කරගන්න ඒ ටිකට් වලින් තමයි ඔයගොල්ලන්ට මේකේ play කරන්න තියෙන game එක ඒ විදිහට ඔයගොල්ලෝ මේ ටික වැඩි කරගන්න. හරි ඊට පස්සේ මෙතන on chain කියලා එකක් තියෙනවා. ඒකේ තියෙන්නේ ඔයගොල්ලෝගේ අර wallet එකක් මම connect කරන්න මෙතන wallet වලට ගිහිල්ලා පෙන්නේ මෙන්න මෙතන. අන්න ඒක ඒ ටාස්ක් එක තමයි මෙතන ඒ on chain යටතේ තියෙන්නේ. එතකොට ඒකත් complete වෙලා තියෙයි ඔයගොල්ලන්ට ඒ wallet එක connect කරාට පස්සේ. එතකොට මෙතන තව එක එක ටාස්ක් තියෙනවා ඔයගොල්ලන්ට බලන්න පුළුවන්. මම මේවා නම් complete කරලා තියෙන්නේ. මේකේ Telegram follow කරන්න, Twitter follow කරන්න ඔය වගේ පොඩි පොඩි ටාස්ක් වගේක් තියෙන්නේ. සමහර ඒවා follow කරන්න අවශ්‍යත් නැහැ. මෙතන click කරලා back වුණා නම් හරි මේ විදිහට back වුණා නම් හරි මෙතන අර විදිහට claim button එක මතුවේ. හරි ඊට පස්සේ මෙතන academy කියලා එකක් තියෙනවා. මේ වගේ තියෙන අර ටාස්ක් තමයි මෙතන ඔයගොල්ලන්ට මේ වීඩියෝ ටික බලලා මෙතන verify button එක click කරලා අර කෝඩ් එක දෙන්න තියෙන්නේ. ඒ විදිහට ඔයගොල්ලෝ ඒ කෝඩ් එක දෙන්න. මෙතන friends කියලා දෙනවා. ඔයගොල්ලන්ට මේක නම් යාළුවෝ invite කරනකොට තමයි තියෙන්නේ. ඒවා ඔයගොල්ලන්ට පුළුවන් නම් ඒවත් කරගන්න. මෙතන farming කියලා එකක් තියෙනවා. මේ farming කියන එකේ ඔයගොල්ලන්ට මෙන්න මේ farming point farm කරලා විතරක් ඔයගොල්ලෝ earn කරන ඒවා තියෙනවා. ඒ කියන්නේ මෙතන home එකට ගියාම මෙතන තියෙන farm වෙන ඒවා පැය 8කට පස්සේ අන්න ඒකෙන් විතරක් earn කරන ඒවට තමයි මෙතන අදාළ task එක complete වුණාට පස්සේ මෙතන දැන් මගේ පළවෙනි එක complete වෙලා තියෙන්නේ point 10,000ක් complete වුණාට පස්සේ මේ පළවෙනි එක මට claim කරගන්න පුළුවන්. ඊට පස්සේ 5000ක් මේකෙන් claim වුණාට පස්සේ මේ දෙවෙනි එක claim කරගන්න පුළුවන්. ඊළඟ එක තියෙන්නේ මෙතන 10,000ක් claim වුණාට පස්සේ මෙතනින් claim කරගන්න පුළුවන්. ওই විදිහට මේවා ටික claim වෙද්දි ඔයගොල්ලන්ට claim කරගන්න පුළුවන්. මේවා complete වෙනවා auto. ඊට පස්සේ ඔයගොල්ලන්ට මේක claim කරගන්න තියෙන්නේ. ඊට පස්සේ මෙතන තියෙනවා උඩ තව එක එක ටාස්ක් වගේක් මෙතන ඒවත් ඔයගොල්ලන්ට මෙතන සමහර ඒවාගේ පොඩි transaction එකක් කරන්න තියෙනවා. එතකොට ඒකෙන් ඔයගොල්ලන්ට ඒක කරගන්න පුළුවන්. පුළුවන් නම් විතරක් මේ transaction කරන්න පුළුවන්. ඒවා ටික පුළුවන් නම් විතරක් කරගන්න නැත්නම් අවශ්‍ය නැහැ. හරි එතකොට මෙතන තියෙනවා තව ටාස්ක් එකක් මෙතන social media වල මේ වගේ ඒකට join වෙන්න තියෙන්නේ. මේකට join වෙලා තියෙන්නේ. ඊට පස්සේ Twitter එක follow කරන්න තියෙනවා. ඒකත් follow කරලා තියෙන්නේ. ඊට පස්සේ ඔයගොල්ලන් බලන්න පුළුවන් ගියපු ගමන් මේවා claim කරගන්න තියෙනවා. ඊට පස්සේ Facebook එක ඒක මම කරන්න යන්නේ විදිහට කට් කරලා දානවා. ඊට පස්සේ Discord එක තියෙනවා. ඒකවත් ඔයගොල්ලන්ට ඕනනම් join වෙන්න පුළුවන්. මම ඒකත් මේ දෙක මෙතන කට් කරලා දානවා. හරි ඔයගොල්ලන් බලන්න පුළුවන් අර ඊවට join වෙන්නේ නැත්ත කියලා අවුලක් නැහැ මෙතන. ඒක මේ විදිහට claim කරගන්න option එක මත වෙනවා. සමහර ඒවා මේ විදිහට මත වෙනවා. හරි මෙතන YouTube එකක් තියෙනවා. මේකත් මම මේ විදිහට back යනවා. හරි ඔයගොල්ලන් බලන්න පුළුවන් දැන් මේකත් තව ටිකකින් claim මත වෙයි. complete වුණා කියලා. මේක ඒ වගේ පොඩි පොඩි ටාස්ක් මේක track කරන්නේ. ඔන්න බලා ගන්න පුළුවන් දැන් ඔක්කොම ටික මට claim කරගන්න පුළුවන් මේ විදිහට. හරි ඔක්කොම ටික දැන් මෙන්න මේ විදිහට claim වෙලා තියෙනවා. ඉතින් ওই විදිහට පොඩි ටාස්ක් වගේක් තමයි ඔයගොල්ලන්ට මේක complete කරගන්න තියෙන්නේ. ඔයගොල්ලන් බලන්න පුළුවන් මෙන්න මෙතන මේ විදිහට මගේ එකතු වෙලා තියෙනවා දැන් point ප්‍රමාණය වැඩි වෙලා තියෙනවා. ඉතින් මෙතන invite කියලා option එකක් තියෙනවා. friends කියලා option එකක්. ඒකට ගිහිල්ලා ඔයගොල්ලන්ට මෙන්න මෙතන යාළුවන්ට invite කරන්න පුළුවන්. invite link එක මෙතනින් ගන්න පුළුවන්. එතකොට ඒකෙන් 100 ගාණක් ඔයගොල්ලන්ට හම්බ වෙනවා. එතකොට මෙන්න මෙතන දැන් මගේ මේ මාසයක් දෙකක් විතර මේවා claim කරේ නේ. මම මෙතනින් මේ විදිහට මේ claim කරගන්නවා. ඒ විදිහට claim කරගත්තාම මේ විදිහට මෙතනින් point ගාණ ඔයගොල්ලන්ට වැඩි වෙනවා බලා ගන්න පුළුවන් වෙයි. මෙන්න මේ විදිහට. ඉතින් ওই ටික තමයි ඔයගොල්ලන්ට මේක කරන්න තියෙන්නේ. දැන් මේ මෙතන ඔයගොල්ලෝ join වුණොත් මේකට බලා ගන්න පුළුවන් කට්ටිය 100 ගණන් join වෙලා තියෙනවා. ඉතින් මේකෙත් rank එකක් තියෙනවා. අපිට මේ group එකක් වගේ මේක ඔයගොල්ලන්ට මේකට join වෙලා කිසිම වැඩක් කරන්න නැහැ. join වෙලා ඉන්න විතරයි තියෙන්නේ. ඊට පස්සේ ඔයගොල්ලන්ට මේ 10%ක් වගේ මේ farming එකේ ඉන්න නිසා හම්බ වෙනවා. හරි ඔයගොල්ලන්ට බලන්න පුළුවන් දැන් මෙතන මේ gate.io එකේ exchange එකේ මම ඉන්නේ. එතකොට මෙතන pre market option එකක් තියෙනවා. එතකොට මේ market එකට එන්න කලින් දැන් තියෙන price එක තමයි මේ Blum coin එකේ තියෙන price එක තමයි මේ තියෙන්නේ. ඔයගොල්ලන්ට බලන්න පුළුවන් 0.2.4 ගානක price එකක් තියෙන. ඉතින් point ඔයගොල්ලෝ 1000ක් මේකේ ඔයගොල්ලෝගේ coin 1000ක් අමුතුම $5ක් වගේ මේකේ හම්බ වෙනවා. ඔයගොල්ලන්ට දැනට තියෙන price එක තමයි. එතකොට මේ වගේ price එකක් තමයි දැනට තියෙන්නේ. එතකොට සාමාන්‍යයෙන් මේක Binance එකේ list වුණොත් ඔයගොල්ලන්ට මේ price එකට වඩා ගොඩක් 10%ක් 100ක් වගේ up වෙන්න chance එකක් තියෙනවා. ඒක නිසා ඔයගොල්ලෝ අනිවාර්යෙන්ම මේක මිස් කරගන්න නැතුව කරන්න කියලා මතක් කරනවා. මේ තියෙන price එකෙන් නෙමෙයි ගොඩක් දුරට list වෙන්න සහ මේක අප්ලෝඩ් අප් වෙනවා අනිවාර්යෙන්ම ගොඩක් දුරට. ඒක නිසා මේකට join වෙලා දැනට ඔයගොල්ලන්ට earn කරගන්න පුළුවන් මේක. ඉතින් මම හිතනවා ඔයගොල්ලන්ට මේකේ පොත් ප්‍රශ්නයක් නැතුව ඇති කියලා ප්‍රශ්නයක් නැතුව මේක කරගන්න පුළුවන් ඇති කියලා මම හිතනවා. ඒක නිසා ඔයගොල්ලෝ join වෙලා කරගන්න කියලා මතක් කරනවා. තාම අපේ Telegram channel වලට join වෙලා නැත්නම් පල්ලා link දාලා තියෙනවා. ඒකට join වෙන්න පුළුවන්. ඉතින් අද වීඩියෝ එක මෙතනින් ඉවර කරනවා. තවත් අලුත් වීඩියෝ එකකින් හම්බ වෙනවා. හැමෝටම ජය වේවා.